හෝ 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 අද මම කතා කරන්න යන්නේ හැමෝම කතා කරන ලැජ්ජ. හැබැයි හොරෙන් කතා කරන්න ආස ටොපික් එකක් ගැන. කතා කරමු අපි අද කොන්ඩම්ස් ගැන. ඔයා දැනන් හිටියද කොන්ඩම්ස් වල ලොං ලාස්ටිං ගොඩක් වෙලා ෆ්ලේවර්ස් එක එක රහට සුපර් ඩොටඩ් හොඳ රිබ් එකක් තියෙන කොන්ඩම්ස් තියෙනවද කියලා. අපි රිලේෂන්ෂිප් ගැන ඕපන්ලි කතා කරනවා. හැබැයි ගොඩක් අය ප්‍රොටෙක්ෂන් ගැන කතා කරන්න ගොඩක් ලැජ්ජයි. කතා කරන්නේ හොරෙන්. සමහරකට කතා කරන්නේ නැති තරම්. කොන්ඩම්ස් කියන්නේ කතා කරන්න ලැජ්ජ වෙන්න ඕන දෙයක් නෙමෙයි. ඉතින් මේ කොන්ඩම්ස් අන්වොන්ටඩ් ප්‍රෙග්නන්සි වලින් ආරක්ෂා වෙන්න. සේෆ් රිලේෂන්ෂිප් එකක් වගේම STD වලින් ආරක්ෂා වෙන්නත් ඔයාට කොන්ඩම් යූස් කරන්න පුළුවන්. ඔයාගේ පාර්ට්නර් ෆ්ලේවර්ස් වලට කැමති කෙනෙක්ද? චොක්ලට්, ස්ට්‍රෝබෙරි, මික්ස් ෆ්‍රූට්. ඔයාගේ පාර්ට්නර් ආස කැමතිම ෆ්ලේවර් එකකින් රෝමියෝ බ්‍රෑන්ඩ් එකෙන් ඔයාට මේ කොන්ඩම්ස් මිලදී ගන්න පුළුවන්. ඔයාගේ ආස්වාදය ලොං ලාස්ට් කරගන්න විදියක් හෙව්වා නේද? ශ්‍රී ලංකාවේ එකම ලොං ලාස්ටිං බෙන්සොකේන් 5% තියෙන කොන්ඩම් එක කැසනෝවා විත් බෙන්සොකේන් 5%. අශ්වයා මාක් රතු එක කියලාම ඉල්ලගන්න මාරු කරගන්න එපා. මාකට් එකේ එක එක ජාති ඩොටඩ් කොන්ඩම්ස් තිබ්බට ප්‍රීමියම් වෝමින් ලුබ්‍රිකේටඩ් රිබ් කන්ටුවර්ඩ් පින්ක් කලර්ඩ් ඒ වගේම වැනිලා ෆ්ලේවර් 6 in 1 එකම කොන්ඩම් එක තමයි Fire Exotica. ඒ වගේම ඔයා ඩිලේ එෆෙක්ට් එක ප්‍රිෆර් කරන කෙනෙක් නම් ඔයාට යූස් කරන්න පුළුවන් Fire Ecstasy condom එක. ඔයාලා කොන්ඩම්ස් වල වැඩිය ෆීචර්ස් ප්‍රිෆර් කරන්නේ නැති කපල් එකක් නම් සේෆ්ලි සතුටින් යූස් කරන්න පුළුවන්. අපි හැමෝම දන්න කොන්ඩම් එක තමයි සතුට.